ගොඩක් අය මට මගෙන් අහලා තිබ්බා මේ බටර් කේක් එකක් හදන හැටි පෙන්වන්න පුළුවන්ද කියලා. හැන්දෑවෙත් ඒ වෙලාවට හරි කවුරු හරි ගෙස්ට්ස්ලා ආවම සර්ව් කරන්න හරි මේ නෝමල් බටර් කේක් එකක් ඒ වුණාට හොඳට සොෆ්ට් වට රසට හදාගන්න විදියක් මම පෙන්වන්නම් පොඩි වෙනසක් එක්ක. බටර් කේක් එකට අවශ්‍ය දේවල් තමයි මාජරින් ඕනේ. බටර් ගන්න පුළුවන්. නමුත් වෙන්නේ කේක් එක පොඩ්ඩක් බර වෙනවා. ටිකක් තෙල් ගතිය වැඩි වෙනවා. මම ඒ හින්දා මම කැමති මාජරින් පාවිච්චි කරන්න. මාජරින්, පිටි, සීනි, බිත්තර, වැනිලා එසන්ස්, බේකින් පවුඩර්, කිරි. මේ ටික තමයි ඕනේ. මං කජු ටිකක් අරන් තිනවා මං පොඩි වෙනසක් කරනවා කියලා. ඒකට කජු දාලා උඩට හැන්දෑවේ තේ වෙලාවට ගන්න පුළුවන් විදිහට හදන්නේ. කේක් එක හදාගන්න ඉස්සෙල්ලා බඩු ඔක්කොම අවශ්‍ය දේවල් ටික ලෑස්ති කරගෙන කිරණේවා කිරලා තියාගන්න. මොකද කේක් එක බීට් කරලා ඉවර වෙලා බැටර් එක තිබ්බොත් වෙන්නේ ටිකක් වෙලා කියන්නේ අවන් එකට දාන්න ඉස්සෙල්ලා අනිත් දේවල් ලෑස්ති කරනකන් තිබ්බොත් වෙන්නේ ඒක පොඩක් බහිනවා. අර ඒකේ බීට් කරද්දී එක්ක වෙන හුලං ඒ කියන්නේ ඒරියේට් වෙන ටික අඩු වෙනවා. එහෙම වුණොත් වෙන්නේ කේක් එක ටිකක් සොෆ්ට් වෙන්නේ නැහැ. ටිකක් බර කේක් එකක් වෙනවා. මේක දාන්න මම අද කේක් පෑන් එකක් අරන් තියනවා අඟල් 8 සයිස් නේ ඩයමීටර් එක 8. මේකට ඔයිල් පේපර් කෑල්ලක් කපා ගත්තා මම මේකේ යට බේස් එකේ සයිස් එකට. ඕගලන්ට ඔයිල් පේපර් නැත්තම් normal කොළ කෑල්ලක් කියන්නේ A4 sheet එකක් හරි මොකක් හරි එහෙම කොළයක් අරගෙන මේක ඒ ගානට කපලා ඒක උඩට බටර් ගා ගන්න හොඳට. එතකොට ඔයිල් පේපර් එකක් වගේ මේක එම විදිහටම හිටිනවා. මේකේ ආයි වටේත් අපි බටර් උයි පිටි දා ගන්න ඕනේ. එතකොට කේක් එක ඇලෙන්නේ නැහැ. ලේසියෙන් ගැලවිලා එනවා. non stick pan එකක් නම් ප්‍රශ්නයක් නැහැ. එහෙම කරන්න අවශ්‍ය නැහැ. ඒත් මං හිතනවා බටර් චුට්ටක් ගාගත්තොත් හොඳයි කියලා. හැම වෙලාවෙම මේ යට බේස් එක කපද්දී හරි ගානට ෆිට වෙන්න කපන්න. මෙහෙම උඩට එන්න ගන්න එපා. එහෙම වුණොත් වෙන්නේ කේක් එකෙන් ගලවද්දි බාද්දි කේක් එකෙන් කොලේ ගලවද්දි කැඩෙන්න බලනවා කේක්. මේකත් ලෑස්ති කරගෙන තියාගන්න. right අපි බඩු ටික කිරමු. weighing scale එකේ හැම වෙලාවෙම මතක තියාගන්න භාජනයේ තියලා ඉවර වෙලා 0 කරන්න. නැත්තම් measurements අවුල් වෙනවා. මං කිව්වා ඔයගලන්ට අපි බිත්තර දෙකක ප්‍රමාණයෙන් අද කේක් එක ගහගන්න කියලා. හරි ලේසි මතක තියාගන්න quantities. butter, පිටි, සීනි තුනම එකම ප්‍රමාණයට ගන්න ඕනේ. ග්‍රෑම් 125ක්. ග්‍රෑම් 125ට අපි බිත්තර දෙකක් ගන්න. බිත්තර දෙකයි, කිරි මේස හැඳි දෙකයි, බේකින් පවුඩර් තේ හැඳි එකහමාරයි. වැනිලා තේ හැඳයි. හරි අපි ඉස්සෙල්ලා මේක කිරා ගමු. මං අද එක්ස්ට්‍රා අරගෙන තියෙන්නේ ඕනම මාජරින් එකක් ගන්න ප්‍රශ්නයක් නෑ. හරි මෙතන 125ක් තියෙනවා. අපි මේකටම සීනිත් දා ගන්නවා. සීනිත් 125යි. පුළුවන් තරම් සීනි ගන්නකොට පොඩ්ඩක් බලලා හීනි සීනි ගන්න බලන්න. මොකද සමහරක් වෙලාවට ලොකු ගොරෝසු කැට තියෙන සීනි හම්බ වෙනවා. එහෙම වුණොත් ටිකක් වැඩිපුර වෙලා මේක වර්ධන්න ඕන, බීට් කරන්න ඕන. right. මේක හරි. පිටිත් 125ක් ගන්න ඕනේ. පිටි හොඳට හලා ගන්න. මොන පැකට් එකේ තිබ්බත් ඒ ගන්න වෙලාවට පිටි හලා ගන්න. මොකද ඒක ඒරියට් වෙනවා එක හේතුවක්. අනිත් එක මොන හරි අනම්මනම් තියෙන දේවල් අයින් වෙනවා. මම මේ අරන් තියෙන්නේ හලාගත්ත පිටිය. ඒ හින්දා මම ඒක ඒ විදිහෙම කිරන්න. 0 කරගන්න මතක ඇතුව. අපි පැත්තට තියාගමු. අපි මේ පිටි එකටම බේකින් පවුඩර් දාගමු. ඔයගොල්ලෝ හලන්න ඉස්සෙල්ලා ඒ හලන එකටම බේකින් පවුඩර් දාගෙන හලන්න. එහෙම වැඩි හොඳයි එතකොට. තේ හැඳි එකමාරයි. මේස හැඳි නෙමෙයි.
කපලා level teaspoons එකත් අපි පැත්තකින් තියාගමු. කිරි සහ වැනිලා මේ බටර් මික්ස්චර් එකටම දාමු. කිරි මේස හැඳි 2යි. වැනිලා තේ හැන්දයි අපි වැනිලා එක තව ටිකකින් දාගමු. ඉස්සෙල්ලා මේක බීට් කරගෙන ඉන්න. බටර් උයි සීනි එකට බීට් කරගෙන ඉන්න කිරිත් එක්ක. ඕගොල්ලන්ට හෑන්ඩ් බීටර් එකක් හෝ ස්ටෑන්ඩ් බීටර් එකක් නැත්නම් අතින් බීට් කරත් කමක් නැහැ. ලී හැන්දක් ගන්න. ලී හැන්දකින් හොඳට හයියෙන් වද්දන්න. මේක ගන්නකොට මතක තියාගන්න බටර් රූම් ටෙම්පරේචර් එකට ගෙන්න කියන්නේ ටිකක් මෙලෙක් වෙන්න දෙන්න. හයියට තියෙන බටර් ගත්තොත් වැදෙන්නේ නැහැ. ඕන්ට වැඩිය දිය කරන්නත් එපා. අර වතුර වගේ දියාරු වෙලා යන්න තියන්නත් එපා. අඩුවට පටන් අරගෙන ඊට පස්සේ මික්ස් වුණාන් පස්සේ ස්පීඩ් එක ඉන්ක්‍රීස් කරන්න. හරි දැන් මේ බටරුයි සීනි බීට් වෙලා ඔයගලන්ට පේනවා මේක ටිකක් ඩබල් වෙලා සයිස් ප්‍රමාණයෙන් ඊ ටිකක් සුදු පාට වෙලා සීනි කැට චුට්ටක් ලාවට තියෙයි ඒක කමක් නැහැ හැබැයි පුළුවන් තරම් වද්දලා ඒක මේ සීනි කැට දිය වෙනකන් වද්දන්න දැන් අපි මේකට බිත්තරයි පිටි ඔල්ටර්නේටිව්ලි දාගන්නවා බිත්තර හැම වෙලාවෙම වෙන භාජනයකට කඩලා බලලා මේ දාගන්න මොකද සවුත්තු බිත්තරයක් තිබ්බොත් කේක් බැටර් එකේ කෙලිම දැම්මොත් අපරාධේ. බිත්තරේ මේක පොඩ්ඩක් වද්ද ගන්න. මේකට පිටි හැඳි දෙකක් දාගන්න. අතක තියාගන්න පිටි දාලා ඉවර වුණාම එකපාරට හයි ස්පීඩ් දාලා ගහන්න එපා හැමතැනම විසි වෙයි. හිමීට අඩුවට සීනි බටරුයි බීට් කරගන්නකොට මිනිත්තු 5-6ක්වත් අඩුම තරමේ බීට් වෙන්න ඕනේ. බිත්තරේ පිටි දාලා ඉවර වෙලා ආයි තව මිනිත්තුවක් විතර බීට් කරගන්න. ඊට පස්සේ දෙවෙනි බිත්තරේ ඊගා පිටි ටිකයි දාලා ආයිත් මිනිත්තුවක් විතර එහෙම බීට් කරන්න. දෙවෙනි බිත්තරේ දාගන්නවා. මේ අතරදී ඕගොල්ලන්ගේ normal oven එකක් නම් තියෙන්නේ preheat කරන්න ඕනේ නම් දැන් oven එක on කරලා preheat වෙන්න දෙන්න. අංශක 180යි centigrade. මිනිත්තු 25ක් 30ක් අතර බේක් වෙන්න ඕනේ. එක එක ovens වල හැටියට ඒක වෙනස් වෙනවා. ගෑස් oven එකක් නම් ගෑස් මාක් 5යි 6යි අතර තමයි point mark එක. කොහොමහරි 180 degrees centigrade අංශක 180ක් තමයි normal cake bake කරන උෂ්ණත්වය. සමහරක් අය 75ට දානවා. 75 ඊට වැඩිය අඩු වුණොත් ඊට වැඩි වුණොත් වෙන්නේ එකපාරට උඩ කර වෙනවා. ඊට වැඩිය අඩු වුණොත් වෙන්නේ ඕනට වැඩිය වෙලා කේක් එක oven එක ඇතුලේ තිබිලා dense වෙනවා. කියන්නේ බර වෙනවා. ඒ හින්දා අපි සාමාන්‍යයෙන් 180 තමයි බේක් කරන මේක. තමයි ඊළඟ බිත්තරෙත් කඩලා දාගන්නවා. තව පිටි හැඳි දෙකක්. ඔක්කොම පිටි ඉවර වෙන්න දාගන්න එපා. මම කියන්නම් මොකද කරන්න කියලා ඊට පස්සේ.
හරි දැන් අපේ පිටි බිත්තරයි වද්දගෙන ඉවරයි. ඉතුරු පිටි ටික මේවා දෙක තියෙනවා හොඳට අස් කරගෙන මේ පිටි ටිකක් ඉතුරු වෙලා තියෙනවා මං කිව්වා ඒක එහෙමම තියන්න. මෙතනදී පොඩ්ඩක් බලන්න දැන් බිත්තර දාලා ඉවර නිසා බලන්න සීනි කැට තාම තියනවාද කියලා මොකක් හරි හේතුකට තියෙනවා නම් තව ටිකක් වෙලා වද්ද ගන්න. මේ ඉතුරු පිටි ටික හැන්ද මේකේ ෆෝල්ඩ් කරගන්න. බීට් කරන්න එපා, ගහලා වද්දන්න එපා. මෙහෙම ෆෝල්ඩ් කරගන්න. මේකෙන් වෙන්නේ කේක් එක ටිකක් ඒරියේට් වෙනවා තව. මේ විදිහට පිටි ටික ඉවර වෙනකන් හැන්ද දාලා මේක ෆෝල්ඩ් කරගන්න. හරි දැන් අපේ බැටර් එක ලෑස්ති. දැන් මේක පෑන් එකට දාගන්න ඕන. මේ වෙලාවේදී දැන් අපි වැනිලා තේ හැන්දක්කුත් දාගන්න ඕන. ආයෙත් අර විදිහටම ෆෝල්ඩ් කරන්න. බීට් කරන්න එපා. හරි දැන් අපේ බැටර් එක ලෑස්ති. අපේ කේක් පෑන් එක ප්‍රිපෙයාර් කරගන්න ඕන. ඔයගලන්ට බ්‍රෂ් එකක් තියෙනවා නම් බ්‍රෂ් එකක් ගන්න. එහෙම නැත්නම් අතෙන් හරි කමක් නැහැ. ඇඟිල්ලෙන් මෙහෙම වටේට බටර් ගා ගන්න හොඳට මාජරින් ගා ගන්න තැටිය වටේට මේ සයිඩ් එකට. යටට අවශ්‍ය නැහැ අපි අර කොලේ දාන නිසා. මේ විදිහට තමයි පෑන් එකක් ප්‍රිපෙයාර් කරගන්නේ බේක් කරන්න. මේකටම අපි පිටි චුට්ටක් දානවා. non stick pan එකක් නම් මේක කරන්න අවශ්‍ය නැහැ. නමුත් normal cake pan එකක් නම් මෙහෙම පිටි ටික දාලා මෙහෙම පොඩ්ඩක් side එකට වටේට මේ විදිහට තැවරෙන විදිහට මේවා කරන්න. මේකට අපි මේ කොලේ ඊට පස්සේ දාගන්නවා. අපේ බැටර් එක දැන් හරි. මේක අපි pan එකට දාගමු. හැම වෙලාවෙම මතක තියාගන්න සාමාන්‍යයෙන් දැන් මේ කිලෝ එකේ මේකක් ගන්නකොට අපි බටර් කේක් ගන්නකොට normal කේක් එකට වැඩි පොඩක් උසට ගන්නෙ. හැබැයි pan එකට බැටර් හැම වෙලාවෙම වැටෙන්න ඕන 3 කාලයි. ඉතුරු ස්පේස් එක ඉඩ තියන්න ඕන මේ කේක් එක රයිස් වෙන්න. ඕනට වැඩිය උසට මෙතනට වෙනකන් බැටර් දාගන්න එපා. එතකොට වෙන්නේ ඕවර්ෆ්ලෝ වෙනවා. බැටර් එක දාලා ඉවර වෙලා හොඳට ලෙවල් කරන්න. ඕන්ට වැඩි වෙලා ඕන්ට වැඩි තද කරන්න එපා. මේක ලාවට මෙහෙම පෑන් එකට ස්ප්‍රෙඩ් කරගන්න. මේකටත් ඕන්ට වැඩිය වෙලා ගත කරන්න එපා. මං කිව්වා බැටර් එක ඩෙන්ස් වෙනවා ඕනට වැඩිය වෙලා තිබ්බොත්. මං පොඩි වෙනසක් කරනවා කියලා මේක ටී කේක් එකක් විදිහට සර්ව් කරන්න. කජු බාගවල් අරගෙන මං උඩින් තියන ඔයගලන්ට මේක ඕනනම් පෙති ගහලා චොප් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ආමන්ඩ් ෆ්ලේක්ස් දාන්න පුළුවන්. ඕන දෙයක් දාන්න පුළුවන්. මම අද මේ කජු බාග වලින් මේක ඩෙකොරේට් කරනවා උඩට. මේ විදිහට කජු හරි ඒ වගේ දෙයක් දැම්මොත් උඩට වෙන්නේ ටිකක් අර අපි කොහොමත් මිනිත්තු 30ක් විතර බේක් කරනකොට සමහරක් විට මේක කර වෙන්න බලනවා. එහෙම වුණාම ඔයගොල්ලෝ හැම වෙලාවෙම කේක් එක පොඩ්ඩක් oven එකේදී බලන්න භාගයක් මිනිත්තු 10ක් 15ක් යනකොට එහෙම හදිසියවත් ඔයගලන්ට හිතෙනවා නම් කර වෙයි කියලා මිනිත්තු 20ක් ඉවර වෙන්න දෙන්න. හැබැයි මිනිත්තු 20ක් බේක් වෙලා ඉවරුණාන් පස්සේ පොඩි ෆොයිල් කෑල්ලක් අරගෙන මේක මෙහෙම බඳින්න මේ තද කරලා ගැට ගහන්න නෙමෙයි උඩින් ලාවට තියන්න. එතකොට අර ඩිරෙක්ට් හීට් එක වදින්නේ නැහැ කජු වලට. කරලා ඒක කර වෙන්නේ නැහැ එතකොට. හරි මේ විදිහට මම මේක ඩෙකොරේට් කරගත්තා. දැන් මේක අපි oven එකට දාමු මිනිත්තු 30ක් විතර. හැබැයි මිනිත්තු 20ක් යද්දී මම කිව්වේ බලන්න. බලලා උඩ කර වෙනවා නම් අර විදිහට ෆොයිල් එක දාන්න. සමහරක් ovens වල හීට් එක පොඩ්ඩක් වෙනස් වෙනවා 180 වුණත්. එහෙම ඕගොල්ලන්ගේ oven එක ටිකක් වැඩිපුර පිච්චෙනවා වගේ මගේ තව oven එකක් තිබ්බා ඒ වගේ වෙනවා. 180 වුණාට ඉක්මනට කේක් එක බේක් වෙලා එනවා. එහෙම වුණොත් මිනිත්තු 20කදී ඕගොල්ලෝ ටෙස්ට් කරන්න. ටූත් පික් එකක් මෙහෙම ගහලා එළියට ඇදලා බලන්න ඇතුළත එත වගේ නම් ටූත් පික් එකේ රැඳිලා තියෙයි. ක්ලීන් වට එළියට එනවා නම් ඒ කියන්නේ කේක් එක ලෑස්ති.
සාමාන්‍යයෙන් ටූත්පික් එකක් ගහන්න නැතුව බලන්න හොඳම විදිහ ටෙස්ට් කරන්න හොඳම විදිහ තමයි බේක් වෙලා ඉවරුනහම බේක් වේගන යද්දි මගදී කේක් එක මෙහෙම උස් වෙනවා මැද්දෙන්. බේක් වෙලා ඉවර වෙද්දි ඒ කියන්නේ අත ඇතුළේ ඔක්කොම තැම්බුණාන් පස්සේ මේ මෙහෙම කන්ද වගේ උස් වෙච්ච එක චුට්ටක් බහිනවා. බහැලා වටේ මේ ධාරයයිනේ ටිකක් නිකන් ලිහෙලා වගේ තියෙනවා. පොඩක් එළියට ඇවිල්ලා වගේ තියෙනවා. ඒ කියන්නේ එතකොට බේක් වෙලා ඉවරයි කේක් එක. ඒ ඇති. හරි අපි මේක දාලා බලමු කොහොමද එන්නේ කියලා. හැම වෙලාවෙම oven එකේ මැද රැක් එකට දාන්න. ගොඩක් උඩින් දාන්නත් එපා, ගොඩක් පහතින් දාන්නත් එපා. ලෙවල් එක මැද රැක් එකේ තියාගන්න. මේ අපේ කේක් එක දැන් වෙලාව හරි බෑව මං එළියට. මං කිව්වේ ඔයගලන්ට මේ අර වටේ ගැලවිලා වගේ තියෙනවා නම් ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේක රෙඩි. අපි මේක දැන් දැල්ලකට බාලා නිවෙන්න ටිකක් තියමු. මේක බාන්න ඉස්සෙල්ලා පොඩ්ඩක් මෙහෙම වටේ නයිෆ් එකක් බටර් නයිෆ් එකක් උනත් කමන්නේ මෙහෙම පොඩ්ඩක් ස්ලයිඩ් කරන්න. ඇලිලා හදිසියෙවත් ඇලිලා තියෙනවා නම් ගැලවෙන්න. දැන් මේකේ අපි කජු එහෙම දාලා ඩෙකොරේට් කරලා තියෙන නිසා මේ පැත්ත දාන්න එපා දැලට. එතකොට ඒකේ දැල් මාක් එක හිටිනවා. ඒ නිසා මෙහෙම වෙන එකකට බාලා අපි මේ කොලේ ගලවමු. හිමීට ගලවන්න. කළා මේ දැල උඩට බාන්න. මේක ටිකක් වෙලා නිවෙන්න තියන්න. හරි දැන් මේ කේක් එක නිවිලා තියෙන්නේ. අපි මේක සර්ව් කරගමු. මං කේක් ස්ටෑන්ඩ් එකකට තියා ගන්නවා. පරිස්සමෙන් මේක ගන්න. ගොඩක් සොෆ්ට්. ඕන්න ඔයගොල්ලෝ ස්පැටියුලා එකක් යටට දාලා ගන්න. මේ තමයි මගේ ඊවනිං ටී කේක් එක, බටර් කේක් එක මගේ විදිහට. මේක ඔයගොල්ලෝ කපා ගන්න නම් සර්ව් කරන්න මම කපලා පෙන්නන්න. හැම වෙලාවෙම කේක් කපනකොට බටර් පී වලින් කේක් කපන්න එපා. හොඳ කැපෙන පීයකින් කේක් කපන්න. නැත්තම් කේක් එක කඩ තොළු වෙනවා. මේ තියෙන්නේ කේක් කෑල්ල. හොඳ සොෆ්ට් ස්පන්ජි කේක් එක. තමයි අපේ බටර් කේක් එක. මගේ ප්‍රෝග්‍රෑම් එක ඔයගලන්ට ප්‍රයෝජනයක් වුණා නම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරන්න.